ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ ආදරණීය යාළුවෝ හැමෝටම පුරුදු දේ එකතු වෙලා ඉන්නවා බල්සෝරි නලිකාගෙන තවත් වීඩියෝ එකක් එක්ක Adobe Photoshop පාඨමාලාවේ තවත් එපිසෝඩ් එකක් එක්ක. ඉතින් මේකෙදී අපි කතා කරනවා කියලා කිව්වා. ඒ වගේම මේකෙදී විශේෂයක් කිව්වා. කලින් එපිසෝඩ් එකේදී කිව්වා මේක අනිවාර්යයෙන්ම බලන්න ඕනේ වීඩියෝ එකක් කියලා. ෆොටෝ Facebook Instagram හරි social media හරි දාන කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම මේක බලන්න ඕනේ වීඩියෝ එකක් කියලා මම කිව්වා. ඒ ඇයි කියලා අපි බලමු. හරි. ඊට කලින් පහුගිය ටික මතක් කරගමු රට්ටක් ගාලා. කලින් වතාවේදී අපි කිව්වා මෙන්න මෙතන මේ රවුමක් ඇඳලා භාගයට කපලා තියෙන එකේ ඒකේ තියෙනවා කිව්වා create new layer fill and adjustment එකක් කරන්න පුළුවන් අවශ්‍ය කරන දේවල් ටික. ඒ වගේම මේකේ adjustment layer එක කියලා කෙටියෙන් හඳුන්වනවා කිව්වා. ඒකෙන් හින්දා මම දැන් ඉස්සරහට කතා කරන්නේ මේකට adjustment layer කියලා විතරයි. හරි. adjustment layer එකකට ගියාට පස්සේ අපි solid color ඉගෙන ගත්තා. gradient ඉගෙන ගත්තා. pattern ඉගෙන ගත්තා. කලින් එපිසෝඩ් එකේදී මේකෙදි brightness contrast ඒ වගේම levers curves exposure ඉගෙන ගන්නවා. ඉතින් එහෙනම් අපි යන් ඉස්සෙල්ලාම brightness වලට brightness කියන එක සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ වගේ brightness වෙනම pop up window එකකින් එනවා. මේ pop up window එකකට වැඩිය multiple window එකක්. හරි. මේකේ brightness කියලා එකක් සිලෙක්ට් කරලා තියෙනවා. ඔයාලට පේනවාද මේ ඉර දාලා තියෙනවා. මේකේ brightness එක අපිට අඩු වැඩි කරන්න පුළුවන්. එතකොට picture එකේ brightness එක අඩු වැඩි වෙනවා. ඒ වගේම මතක් කරන්න ඕනේ යම්කිසි හේතුවකින් මේම brightness අඩු වැඩි කරද්දී ඔයාගේ image එකේ brightness අඩු වැඩි වෙන්නේ නැත්නම් දැන් මේකේ අඩු වැඩි වෙනවනේ වෙන්නේ නැත්නම් ඒකට හේතුව තමයි ඔයා මේ brightness contrast එක දාලා තියෙන්නේ මෙන්න මේක මැද්දට උනොත් ඒ කියන්නේ මේ layer එක උඩට ගිහිල්ලා මේක මැද හිටියොත් එහෙම ඔයාලට පේන්නේ නැති මේකේ අඩු වැඩි කරද්දී අඩු වැඩි වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි brightness contrast layer එකකට යටින් තියෙන layers වල ඒ වගේ තමයි brightness contrast අඩු වෙන්නේ. එතකොට යම් කිසි හේතුවකින් මෙතන layer දෙකක් තියෙනවා නම් එකක විතරක් brightness වැඩි කරන්න ඕන නම් ඔයා කරන්න ඕනේ ඒ අවශ්‍ය නැති එක brightness contrast layer එකට වැඩිය ටිකක් උඩට ගෙනිහින් දාන එක. එතකොට brightness layer ඒ layer එකට බලපාන්නේ නැහැ. හරි. මම හිතනවා තේරෙන්නේ නැති කියලා. සාමාන්‍ය brightness කියලා කියන්නේ ආලෝකය. අපි දන්නවා ආලෝකය අඩු වැඩි කරන්න පුළුවන්. නළුවෙක් වුණත් අඳුරේ ඉන්නකොට කැතයි. ඒ නිසා අපිට පුළුවන් ඒක ටිකක් අඩු වැඩි කරන්න. ඊට contrast කියලා කියන්නේ ඒ වගේම එකක්. ඒකේ details වෙනස් කරන්න පුළුවන් brightness වලට සාපේක්ෂව. ඒ කියන්නේ brightness වැඩි කරනකොට අපිට පේනවා මේ ආලෝකය විහිදිලා වගේ තියෙනවා. ඒක නිසා අපිට සමහර colors පේන්නේ. ඒ වගේ වෙලාවට අපිට පුළුවන් contrast ටිකක් වැඩි කරන්න. contrast ටිකක් වැඩි කරනකොට අපිට සමහර colors වැඩිපුර බලා ගන්න පුළුවන්. අපිට මේ contrast අඩු වැඩි කරන එක වෙනස් කර ගන්න ඕන නම් අපිට පුළුවන් මේක reset කරන්න. මෙන්න මේ විදිහට මෙන්න මේ බටන් එක ක්ලික් කරලා මේ විදිහට තමයි ෆොටෝ එක තිබ්බේ. ඒ වගේම brightness වැඩි කරාම contrast එක වැඩි කරාම මෙන්න මේ වගේ quality එකක් ඒ ෆොටෝ එකට ගන්න පුළුවන්කමක් අපිට ලැබෙනවා. sorry. ඊට පස්සේ අපි brightness contrast මෙතනින් ඉවර කරනවා. එපමණක් දැනගත්තාම දැනට ඇති. මොකද ඒක basic නිසා. ඊගාවට අපිට පුළුවන් ඒකටම ගියාට පස්සේ levels අඩු වැඩි කරන්න. levels විදිහට ගත්තට පස්සේ අපිට මෙන්න මේ වගේ තමයි බලන්න තියෙන්නේ. levels අපි ගත්තට පස්සේ අපිට properties කියලා එකක් බලා ගන්න එනවා. මේකේ අඩු වැඩි කරන්න පුළුවන් උඩට පළලට ගන්න පුළුවන් කියලා බලා ගන්න පුළුවන්. මෙතන RGB colors කියලා දාලා තියෙනකොට මේකෙන් කියන්නේ red, green and blue කියන එක. ඒ කියන්නේ රතු, කොළ සහ නිල් කියන එක. අපිට මේක රතු, කොළ සහ නිල් විතරක් සිලෙක්ට් කරලා මේක අඩු වැඩි කරොත් එහෙම ඔයාලට පුළුවන් image එකේ තියෙන රතු, කොළ, නිල් කියන colors තුනම මේ වගේ අඩු වැඩි කරගන්න. හරි? ඊට අමතරව ඔයාලට පුළුවන් මේ තෙන්ට ගිහිල්ලා මේක red විතරක් වෙනස් කරන්න පුළුවන්. මම දැන් මේක සිලෙක්ට් කරලා තියෙන්නේ මම red. මේකේ අපි මේවා කරොත් එහෙම red එක වැටෙනවා. ඔයාලට මම කලින් එපිසෝඩ් එකේදී කිව්ව මතක ඇති අර විදිහට අපිට gradient එකක් දාලා ඉවරලා gradient එකේ opacity එක අඩු වැඩි කරන්න අවශ්‍ය නැහැ කියලා. මම එහෙම කියලා කිව්ව හේතුව තමයි දැන් ඔයාලට තේරෙනවා ඇති. අපිට ඒක levels වලින් අඩු වැඩි කරගන්න පුළුවන්. සාමාන්‍ය රතු ගතියක් ෆොටෝ එකට ඇඩ් කරන්න පුළුවන්. හරි. තමයි levels. ඊට පස්සේ අපිට පුළුවන් මේකේ තද ගතිය, ඒ කියන්නේ රතු පාට වෙනක් තියෙනවා, ලා ගතියක් තියෙනවා, තද ගතියක්. එතකොට මේක ඕනනම් තව ලා කරන්න පුළුවන් මෙහාට කරලා. ඒ වගේම අපිට ඩාර්ක් කරනවා නම් ඩාර්ක් කරන්න පුළුවන් මේ පැත්තට ගෙනිහින්. හරි. ඊට පස්සේ උඩට අපි ආපහු යමු. සාමාන්‍යයෙන් රතු අඩු වුණොත් එන පාට මොකද්ද? කොළ. ඒක තමයි මේ කලර්ස් අතර තියෙන සෙල්ලම. මම මේක සාමාන්‍ය විදිහට තත්ත්වෙට ගේන ඕන තිබ්බ විදිහට ඩිෆෝල්ට් වෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මේ බටන් එක ඔබලා කලින් තිබ්බ තත්ත්වෙට ගේන්න.
ඊට පස්සේ අපිට පුළුවන් මේකේ ඕන green අරගන්න. green select කරලා අපි මේකේ අඩු වැඩි කරොත් එහෙම ඔයාලට පේනවා green අඩු කරනකොට අපිට ලැබෙන්නේ purple එහෙම නැත්නම් red රතු පාට වගේ කලර් එකක්. ඒකත් අපිට ඔය කලර්ස් ගැන ලොකුවට හිතන්න එපා. මේකත් අඩු වැඩි කරනකොට මෙන්න මේ වගේ අපිට කොළ පාට අඩු වැඩි කරගන්න පුළුවන් ඔයාලට පේනවා ඇති. මේකේ කලර්ස් මං කිව්වා අර හිතන්න එපා කියලා. දැන් රතු අයින් කරනකොට green වැඩි වෙනවා green එහෙම මතක තියාගන්න ඕනේ නැහැ. මේක නිකන් කරලා බලන්න පුළුවන්. ඊට පස්සේ අපිට blue මෙතෙන්ට ගන්න පුළුවන්. blue එකත් අඩු වැඩි කරගන්න පුළුවන් මේ වගේ. blue අඩු වැඩි වෙනකොට කොළ පාට තමයි මේ වෙන්නේ. blue මේ පැත්තට ගන්නකොට කොළ පාට එනවා. ඒ කියන්නේ සම්පූර්ණ blue ගතිය නැති කරන්න පුළුවන් මේ image එක මෙතෙන්ට ගෙනාවත් එහෙම නිල් පාට මොකුත්ම නැහැ. නිල් පාට ටිකක් අඩු කරගන්න ඕන. අපි මේ පැත්තට ගන්න පුළුවන් චුට්ටක්. ඒ වගේම තමයි අපිට කොළ පාට වැඩි කරගන්න නම් අපිට මේ පැත්තට මේ වගේ ගන්න පුළුවන්. කොළ නෙමෙයි නිල් ගතිය වැඩි කරගන්න ඕන. අපිට මේ පැත්තට එහෙම ගන්න පුළුවන්. තනිකර නිල්ම කරන්න පුළුවන්. ඒතකොට නිල් චිත්‍රපට නළුවෙක් වගේ. සෝරි. ඒක මෙතෙන්ට අදාළ නැහැ. නිල් චිත්‍රපට කතාව නෙමෙයි මම කියන්නේ නිල් පාටයි කියන එක. හරි. කොහොම හරි මේ විදිහට අපිට පුළුවන් අපිට මොනවාද levels අඩු වැඩි කරලා මේක හදාගන්න. මේ හැබැයි මේ දෙපැත්ත කොන් දෙක විතරක් නෙමෙයි. මේ මැද එකත් අපිට වෙනස් කරන්න පුළුවන්. හරිද? මැද එක වෙනස් කරාම මෙන්න මේ වගේ ලස්සන සිනමැටික් ගතියක් ගන්නත් පුළුවන්. කොහොමවත් මේ තියෙන ත්‍රිකෝණ තුනේ යටින් තියෙන මෙන්න මේ බැලන්සින් තුනේ ඔයාලට ඉමේජ් එකකට වෙනදා ඔයා අප්ලෝඩ් කරාට වැඩිය හොඳ ඉමේජ් එකක් අප්ලෝඩ් කරන්න පුළුවන් මේ බැලන්සින් තුන පාවිච්චි කරලා. ඒක කරලා බලන්න වටින එකක්. නමුත් අපි මේ වෙලාවේ මේ ලීවර්ස් එක ලේයර් එක ඩිලීට් කරනවා. මොකද අපිට හේතුව ඊගොඩ අපිට යන්න තියෙනවා ඇඩ්ජස්ට්මන්ට් ලේයර් වලින් කර්ව්ස් කියන එකට. ඉතින් කර්ව්ස් කියන එක සිලෙක්ට් කරගත්ත පස්සේ අපිට මෙන්න මේ වගේ බලා ගන්න තියෙනවා. ඔයාලට පේනවා තියෙන නිකන් net එකක ඉරක් ඇඳලා වගේ. මේක තව පල්ලට ගන්න පුළුවන්. පල්ලට ගත්තාම මෙන්න මේ වගේ තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. මේකේ ඇඩ්ජස්ට්මන්ට් එකක් ඔයාලට මේ ලයින් වලින් කරන්නත් පුළුවන්. මේක කරන්නේ ටික් දාලා ඉවරලා අඩු වැඩි කරන එක. එකපාරක ගිහුවම ටික් එක අඩු වැඩි වෙනවා. අඩු වෙනවා. ඒක මෙතන ටික් එකක් දාලා ඒක අපිට පුළුවන් මූව් කරන්න මේ. එහෙනම් මූව් කරන්න පුළුවන්. මේකත් පුළුවන් මූව් කරන්න. එතකොට එක පැත්තක ඩාර්ක් වෙලා තව පැත්තක ලයිට් වෙන්න පුළුවන්. මේ පැත්ත අපි යට කොටස මෙහෙම අරගෙන මේ පැත්ත උඩට ටිකක් දාලා මේ පැත්ත වැඩිම කරොත් එහෙනම් මෙන්න මේ වගේ තමයි බලා ගන්න හම්බෙන්නේ. එහෙම නැත්නම් මෙන්න මේ වගේ දැම්මොත් එහෙනම් සාමාන්‍ය කලර්ඩ් වල තද කලර්ස් බලා ගන්න පුළුවන්. අපිට ඕන මේකත් ලයිට් කරන්න කියන්නේ නිකන් මේවා කරලා ගන්න පුළුවන්. ඒක කොහොමද කරන්නේ මොකක්ද කියන්නේ කියලා සිංහලෙන් මට තේරෙන්නේ නැහැ. නමුත් කරනකොට ආල් තේරෙන්නේ. ඔය විදිහට ඒක ජස්ට් වෙන්නේ කියලා. මේ වගේ සෙල්ලම් කරන්න පුළුවන් එක. සෙල්ලම් කරනවා වගේම අර ෆොටෝ එකේ ක්වොලිටි එකත් මේ වගේ ගන්න පුළුවන්. දැන් මේ තියෙන්නේ මේ අපි කර්ව්ස් විතරක් පාවිච්චි කරලා හදාගත්ත ෆොටෝ එකේ ක්වොලිටි එක. හැබැයි මේ කර්ව්ස් අයින් කරාට පස්සේ වලට පුරා මෙන්න මේ වගේ බලා ගන්න. ඒ කියන්නේ මේ තියෙන්නේ අපේ ඔරිජිනල් ෆොටෝ එක. ඒ වගේ මේක ආපහු දැම්මොත් මේ තියෙන්නේ අපි කර්ව්ස් විතරක් දාපු ෆොටෝ එක. හරි. සාමාන්‍ය කර්ව්ස් වලින් ඔයාලට ෆොටෝ එකේ වැඩි ක්වොලිටි එකක් ගන්න පුළුවන් බව දැන් ඔයාලට තේරෙනවා ඇති. ඒක නිසා මම කර්ව්ස් ලේයර් එක ඩිලීට් කරනවා. ඊගොට අපි යනවා adjustment layer වලින් exposure වලදී වෙන්නේ ඒ වගේම එකක්. exposure වලදී expose එකක් කියන්නේ සාමාන්‍ය පිපිරීමක් වගේ. මේකයි ඒකයි එකද කියලා මම දන්නේ නැහැ. offset එකත් අඩු වැඩි කරන්න පුළුවන් කාට. ඒකට gamma correction කියලා කියන්නේ සාමාන්‍ය අපි brightness එකකදී හරි contrast එකකදී හරි pitch එකට දැන් අපි සාමාන්‍ය expose කරාම පේනවාදී දැන් මේ එළිය පොඩ්ඩක් වැඩි. එළිය වැඩි වුණාම අපිට offset එකත් පොඩ්ඩක් හදන්න පුළුවන් ඊට සාපේක්ෂව මේ වගේ. නම් මෙතන gamma correction කියලා කියන්නේ මේකේ colors වල දැන් අපි හිතමු sunlight එකක් එහෙම නැත්නම් ඉර එළියක් වැඩිපුර ආවට පස්සේ මොකද වෙන්නේ වැඩිපුර ඉර එළිය වැටෙනකොට අපිට ඒකේ එතන වැටෙන හරි පාට පේන්නේ නැහැ. කහ පාට මත ඉර එළිය වැටෙනොත් එහෙනම් සමහරට එක්ක කහ පාට වැඩි වෙලා පේන්නේ නැත්නම් කහ පාට අඩු වෙලා පේන්නේ. සමහරට dark colors වලට ඉර එළිය වැටෙන පස්සේ ඒක අර dark එකෙන් උරා ගන්නවා වගේ හින්දා අපිට ඒකේ ඇත්තටම කළු පාට පේන්නේ. කළු හරි රතු හරි මොකද dark color එකක dark ගතිය පේන්නේ. ඒකට තමයි අපි gamma correction කියලා කියන්නේ. අපිට පුළුවන් gamma වලින් ඒ colors හදන්න. ඔයාලට පේනවාද? දැන් මේ හරිය gamma 1.5 දිනකොට මේ හරිය නිකන් බොඳ වෙලා වගේ සීන් එකක් තියෙන්නේ. මේ පාට නිකන් හේදිලා ගිහිල්ලා වගේ. හැබැයි gamma correction එකෙන් අපි චුට්ටක් වැඩි කරනකොට ඔයාලට පේනවාද? මේ බොඳ ගතිය චුට්ටක් ගිහිල්ලා මෙන්න මේ වගේ එකක් වැටෙනවා. gamma වුණත් උනට වැඩි කරොත් ටිකක් dark වෙන ගතියක් තියෙන නිසා gamma වුණාට වැඩි කරන්න එපා. මේ තියෙන්නේ අපි expose වලින් හදපු ෆොටෝ එක. අපි මේකේ අයින් කරොත් එහෙම මේ තියෙන්නේ අපේ ඔරිජිනල් ෆොටෝ එක. ඒතර ඔරිජිනල් ෆොටෝ එක එක්ස්පෝස් ෆොටෝ එක අතරින් කෝකද හොඳ කෝකද කලර් සාමාන්‍ය වැඩිපුර තියෙන්නේ කෝකද ඇහැට වදින්නේ කියන එක ඔයාම තීරණය
බලන්න. හරි. ඒක නිසා තමයි කිව්වේ මේ එපිසෝඩ් එක අනිවාර්යයෙන්ම ෆොටෝස් සෝෂල් මීඩියා වලට අප්ලෝඩ් කරන කට්ටියට වටිනවා කියලා. ඉතින් මම හිතනවා වටින්නේ නැති කියලා. දැන් ලස්සන ෆොටෝස් ටිකක් අරගෙන ඔයාගේ ප්‍රොෆයිල් එකට ගිහිල්ලා ප්‍රොෆයිල් එකේ ෆොටෝ එක ලස්සනට දාන්න. පුළුවන් නම් ඒ ෆොටෝස් අපිටත් එවන්න. නාමල් බාලසූරිය ටෙලිග්‍රෑම් ගෲප් එක තියෙනවා. ටෙලිග්‍රෑම් ගෲප් එක හරහා මේ වගේ කරපු වැඩ ෆොටෝස් වලින් හදන දේවල් හදන ෆොටෝස් ඒ වගේ දේවල් ඔක්කොම අපිත් එක්ක ෂෙයා කරන්න පුළුවන් නාමල් බාලසූරිය ටෙලිග්‍රෑම් ගෲප් එක හරහා. ඉතින් ටෙලිග්‍රෑම් ගෲප් එකට එකතු වෙන්න ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් එකතු වෙන්න පුළුවන්. ඉතින් අද වීඩියෝත් එක්ක එකතු වෙලා හිටියට ගොඩක් ස්තුතියි. ඒ වගේම තවත් වීඩියෝ මේ වගේම බලන්න. අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඒ වගේම නාමල් බාලසූරිය කියන channel එක මල්ටිපල් කන්ටෙන්ට් channel එකක්. තාක්ෂණය විතරක් නෙමෙයි පුරාතන තාක්ෂණය, නූතන ශිෂ්ටාචාර, පුරාතන ශිෂ්ටාචාර, ඒ වගේම භාවනාව, මෙඩිටේෂන්, මේ වගේ ගොඩක් දේවල් ගැන ලොකු පරාසයක වීඩියෝ කරන සීරියස් කරන channel එකක්. ඉතින් ඒක නිසා මම හිතනවා අනිවාර්යෙන් එකතු වෙන්න එක වටිනවා කියලා. subscribe කරන්න. තාම subscribe කරලා නැත්නම් රතු පාට බටන් එක බලලා ඒ වගේම bell icon එක බලලා notification all කියලා දැම්මොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට කවට ගෙන්න ගන්න පුළුවන්. ඒ ටික මම ටට්ටක් ගාලා කිව්වේ. ඒ ටික ඉගෙන ගන්න දෙයක් නෑ. ඒක තියෙන්නේ කරන්න දෙයක්. ඉතින් ඒක නිසා. ඉතින් ගොඩක් ස්තුතියි එකතු වෙලා හිටියට ලබන සතියේ තම විතර ප්‍රාර්ථනා කරන හැමෝටම සුබ දවසක් වේවා. තාක්ෂණ පිනුවේට දවසක් වේවා කියලා. පුරුදු විදිහට මම නමල් බාලසූරිය